හොඳයි අදත් අයබෝන් කියලා කරනවා YouTube YouTube channel එකට. ඉතින් තාමත් අපි subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. පල්ලෙහා තියෙන bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. ඒතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන් අදහස පල්ලෙහාන් comment කරන්න අමතක කරන්නත් එපා. ඉතින් යන්න අපේ social media එකට අපි ඉන්නේ Facebook එකට ගිහලා අපේ page එක like කරන්න, අපි දාන post share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් අපේ thumbnail එක අපි අද දාලා තින්නේ ජීවිතේද මරණයද කියලා. ඉතින් ඔයගොල්ලෝ අද බලන්න ඇති මොකද්ද මේ කියන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ वाव जीवत करवන්න පුළුවන් ඒ වගේ वाव මරණයටපත් කරන්න පුළුවන් එක්තරා concept එකක් ගැන. ඉතින් මේ concept එක ගැන කතා කරද්දී ලෝකේ බොහෝ රටවල් මේ concept එක පිළි අරගෙන තියෙනවා. ඒගොල්ලෝ අනුගමනය කරනවා, ඒකට අවධානය ලක් කරනවා. ඉතින් ලංකාවේ මේ තත්ත්වය කොහොමද? ලංකාවේ මේ තත්ත්වය ක්‍රියාත්මක වෙනවද? මේ හැම දෙයක් ගැනම අපි වීඩියෝ එකේදී කතා කරමු. Unity modes. හොඳයි ඉතින් මේ දවස්වල ඔයගොල්ලෝ කොළඹ පැත්තේ එහෙම යනවා නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලොකු කන්ස්ට්‍රක්ෂන් සයිට්. ඉතින් මේ කන්ස්ට්‍රක්ෂන් සයිට් වල උඩම ගහලා තියෙනවා සමහරක් තැන්වල කොළ පාට බෑග්ග්‍රවුන්ඩ් එක සුදු පාට කැපිටල් ලකුරෙන් සේෆ්ටි ෆස්ට් කියලා. ඔව් අද අපි කතා කරන්න යන්නේ සේෆ්ටි ෆස්ට්. ඉතින් සේෆ්ටි ෆස්ට් කියලා කියන්නේ ලංකාව වගේම ලෝකයේ අනිත් රටවල භාවිත කරන ලොකු කන්සෙප්ට් එකක්. ඉතින් මේක සිංහලෙන් ගත්තොත් එහෙම අපි කියන්නේ පළවෙනි ආරක්ෂාව කියලා. ඉතින් මේකට අපි කියනවා සුරක්ෂිතතාව කියලාත්. ඉතින් මේක ප්‍රධාන වශයෙන් කොටස් තුනකට කැඩෙනවා. එක තමයි තමන්ගේ ආරක්ෂාව, දෙක තමයි අන්නගේ ආරක්ෂාව, තුන තමයි දේපල ආරක්ෂාව. ඉතින් මුලින්ම තමන් ආරක්ෂා විය යුතුයි. ඊට පස්සේ අන්නගේ ආරක්ෂාව ගැන සැලකිලිමත් විය යුතුයි. ඒ අය ආරක්ෂා කරගත යුතුයි. ඊට පස්ව තමයි දේපල ආරක්ෂා කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේක තමයි මේ concept එකේ මූලිකම හරය. ඉතින් දැන් අපි බලමු මොකකින්ද අපි ආරක්ෂා වෙන්න ඕන කියලා. ඒ තමයි අනතුරු වලින්. අනතුරක් කියන්නේ මොකක්ද? ඕනම අවස්ථාවක සැලසුම් නොකරන ලද යම්කිසි අනාරක්ෂිත ක්‍රියාවක් මත සිදුවිය හැකි හානිදායක ක්‍රියාවකට අපි කියනවා අනතුරක් කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් ගොඩක් සේෆ්ටි ෆස්ට් ගැන ගැඹුරට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඊළඟ වීඩියෝස් වලදී අපි අනිවාර්යයෙන්ම ඔයගලන්ට සේෆ්ටි ෆස්ට් ගැන ගොඩක් ගැඹුරට ටිකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ තියෙන OHS කියන concept එක ගැනත් ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම workshop වලදී මේවා ක්‍රියාවට නංවන්නේ කොහොමද කියලා අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේවා තියෙන පාලන ක්‍රම, මේ මැනේජ්මන්ට් කරන්නේ කොහොමද? මේ හැම දෙයක් ගැනවත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම PPE ගැනත් වැඩි වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගලන් අදහසක් තියෙනවා නම් PPE කියන්නේ මොකක්ද කියලා අපි ලබන සතියේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයගලන් අදහසක් තියෙනවා නම් දැම්ම කමෙන්ට් කරන්න PPE ගැන ඔයගොල්ලෝ දන්නේ මොනවද? මොකක්ද මේ PPE කියලා කියන්නේ? ඉතින් මම හිතන්නේ අපිට ඒකත් හොඳ අයිඩියා එකක් වේවි. ඔයගොල්ලෝ දන්නේ මොනවද මේ ගැන? මේක ඇයි පාවිච්චි කරන්න ඕනේ මේ දේවලුත් ඉස්සරහට වීඩියෝ එකේදී කතා කරන්න. ඉතින් කාර්මිකයෙක් හැටියට වා කොහොමද? කාර්මික හැටියට වා කොහොමද වාගේ අපට සිදුවන මේ අනුතුරු වළක්වා ගන්න වාට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද? වාඩ කරන්න පුළුවන් දේවල් මොනවද කියලා තමයි දැන් අපි කතා කරන්න යන්නේ. ඉතින් මෙහෙම දේවල් කතා කරගෙන යනකොට අරක කරන්න එපා, මේක කරන්න එපා, මේක කරන එක වැරදි, මේක නොකර ඉන්න ඕනේ. මෙන්න මෙහෙම ගොඩක් දේවල් කතා කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් කතා කරන්න ගියොත් මේ වීඩියෝ එක ඇත්තටම මදි වෙනවා. ඒ නිසා මම තීරණය කරා මේකටත් තව මොකක්ද concept එකක් ඇඩ් කරගත්තොත් අපිට ලේසි වෙවි මේ වීඩියෝ එක තව පොඩ්ඩක් ඉස්සරහට ගෙනගෙන යන්න. ඉතින් අපි බලමු මොකක්ද ඒ concept එක කියලා. ඒ තමයි 5S concept එක. ඉතින් මේක ජපානයේ ආපු concept එකක් කියලා වань හිතන්න පුළුවන්. ඉතින් මේකෙන් පුළුවන් ද මේ ආරක්ෂාව සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගන්න, මේක මේ පරිපාලන ක්‍රියාවට සම්බන්ධ concept එකක් නේ කියලා වඩ හිතන්න පුළුවන්. දැන් මේකෙන් පුළුවන් අපිට ආරක්ෂාව සම්බන්ධිනුත් යම්කිසි අයිඩියා එකක් ඔලුවට ගන්න. ඉතින් ඇත්තම කියනවනම් මේක ජපානයෙන් ආවා කිව්වට අපේ ඉස්සර මිනිස්සු ගාව නම් මේ concept එක ගොඩක් හොඳට තිබුණා. නමුත් තාක්ෂණය දියුණුවත් එක්කම අපේ වටේ තියෙන අනුතුරු ටික අපි ගේ ඇතුළට ගත්තා වගේ වැඩක් තමයි කරගෙන තියෙන්නේ. ඉතින් ආයි අපි අලුතෙන්ම ජපන්නු අපිට දීපු concept එකක් කියලා දාගෙන S5 ක්‍රමය මම දැකලා තියෙන රාජ්‍ය ආයතනවල ලොකුවට ගහලා තියෙනවා. ඉතින් ඇත්තම කියනවා නම් මේක එහෙම ගහගන්න ඕනෙත් නෑ. ඇත්තම අපි පරණ මිනිස්සු ගාව මේ දේ තිබුණා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම S5 concept එකේ පළවෙනි එක තමයි තෝරා ගැනීම. ඉතින් මේ තෝරා ගැනීම ගැන කතා කරද්දී අපිට අවශ්‍ය කරන දේ තමයි අපි තෝරා ගන්න ඕනේ. ඔයාම ජොබ් එකක් කරනවා නම් ඔයාට කරන්න අවශ්‍ය දේ තමයි තෝරා ගන්න ඕනේ. දැන් ඉස්සර කාලෙන් ගොවියෝනේ ගොඩක් හිටියේ. ඉතින් ඒගොල්ලන්ට අවශ්‍ය කරන ඒගොල්ලන්ගේ මුතිය තමයි ගොවිතැන. ඉතින් මේ ගොවිතැන් කරන්න ඒගොල්ලෝ අවශ්‍ය කරන උපකරණ තෝරා ගැනීමේදී ඒගොල්ලන්ට උදැල්ල වෙන්න පුළුවන්, නගුල වෙන්න පුළුවන්, තව ආශ්‍රිත උපකරණ තියෙනවා කියලා අපි හිතන්නකෝ. ඒගොල්ලෝ ඒවා තෝරා ගැනීමට ලක් කරනවා. ඒගොල්ලෝ වෙන දේවල් ගන්න යන්නේ නැහැ. කම්මල් කරුව කම්මල්ට අවශ්‍ය කරන අවුදු උපකරණ ගන්නවා. ගොවි තැන්ට අවශ්‍ය කරන උපකරණ ගොවියා තමන්ගේ ළඟ තබා ගන්නවා. ඉතින් උදාහරණයක් විදිහට තමයි මගේ පළවෙනි
කාරණාව කිව්වේ. ඉතින් අපි දැන් බලමු මේ S5 concept එක කොහොමද අපි ඉදිරියදා අපේ කාර්මිකයෙක් හැටියට අපේ මේ වැඩ කටයුතු වලට භාවිත කරන්න කියලා. S5 concept එකේ පළවෙනි අංගය තමයි තෝරා ගැනීම. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය කරන දේ පමණයි ඔයා තෝරා ගන්න ඕනේ. ඔයාට උදාහරණයක් ගමුකෝ ඔයා මැෂින් ෂොප් එකක් කරන කෙනෙක් කියලා. එතකොට ඔයාට අවශ්‍ය කරන මැෂින් ටික තමයි ඔයා මුලින්ම තෝරා ගන්න ඕනේ. එතකොට ඔයා අනවශ්‍ය දේවල් ඔයා ගන්න යන්නේ නැහැ. අනවශ්‍ය වියදම් කරන්න යන්නෙත් නැහැ. එතකොට ඔයාට අවශ්‍ය කරන උපකරණ ඔයා තෝරා ගන්නවා. තව උදාහරණයක් ගත්තොත් එහෙනම් ඔයාට ජොබ් එකක් එනවා කියන්නේ මැෂින් මේන්ටෙනන්ස් එකක් නැත්නම් මැෂින් රිපෙයාර් එකක්. එතකොට ඔයා ඒ ජොබ් එකට අදාළ කරන ආයුධ ටික විතරයි ඔයා අරන් යන්න ඕනේ. හැම ආයුධයක්ම ඔයා එතන ගෙනියනවද ඔයාලා ජොබ් එක කරන්න ඕන අවශ්‍ය ආයුධ විතරක් ඔයා එතන අරන් යනවද කියලා තීරණය කරගන්න. දෙවෙනි කාරණාව තමයි මේ තෝරා ගන්න දේවල් වලට වෙනම ස්ථානයක් ලබා දීම. එතකොට ඔයා ටූල්ස් ගත්තත් ඔයා මැෂින් ගත්තත් මේ දේවල් වලට වෙනම ස්ථාන ලබා දෙන්න ඕනේ හඳුනා ගැනීම සඳහා. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් එමා ටූල් බොක්ස් එකක් තියෙන්න ඕනේ. කොහෙද? එතකොට ඒ ටූල් බොක්ස් එක මේන්ටේන් කරන්නේ කොහොමද? මේ ආයුධ උපකරණ පිළිවෙලක් තියාගෙන තියන්නේ කොහෙද කියලා තමයි මෙතන අපි කතා බහ කරන්නේ. විශේෂයෙන් ගත්තොත් එimhe ටූල් බෝඩ් එකක් එහෙම අරගෙන මේවා ලකුණු කරගන්න ඕනේ. ඉතින් මේවා හරි පිළිවෙලකට තබා ගන්න ඕනේ. ඒ තැන් වලට ඒ ආයුධයට වෙනම ස්ථානයක් අපි ලබා දෙන්න ඕනේ. ඉතින් අපිට මෙහෙම මේ ක්‍රියාවලියේදී අපිට ආයුධ නැතිවීම, ආයුධ කැඩීම්, බිඳීම් මේ දේවල් අපිට අවම කරගන්න අපිට හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට හරි පිළිවෙලයි. අපිට නැති වෙන්නේ නැහැ, කලබල වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය ආයුධය අපි මීට තෝරගෙන අදාළ වෘත්තිය සඳහා අදාළ ජොබ් එක සඳහා අපි පිටත් වෙනවා. තුන්වෙනි කාරණාව තමයි පිරිසිදුව තබා ගැනීම. උදාහරණයක් ගත්තොත් මැෂින් ෂොප් එකක් කියලා හිතන්නකෝ. ඉතින් මැෂින් ෂොප් එකේ වැඩ කරන්න කලිනුත් චුට්ටක් පිරිසිදු කරලා ඒ සම්බන්ධ මැෂින් පාර්ට්ස් වලට ඔයිල් කරලා ලුබ්‍රිකේෂන් පාත් එකක් එහෙම දීලා වැඩ පටන් ගන්නවා. වැඩ පටන්ගෙන දවස් අවසානයේදී මේ මැෂින් එක සුද්ධ කරලා හෙට දවසේ නැවුම්ම වැඩ කරන්න පුළුවන් විදිහට මේ මැෂින් එක සකස් කරලා තමයි වැඩ අවසන් කරන්නේ. ඉතින් මෙන්න මේකෙන් අපිට පුළුවන් හොඳ කාර්යයක් කරගන්න. අපිට අනුතුරුවම කරගන්නත් පුළුවන්. මොකද චිප්ස් තියෙනවා නම් ඔයාලා ලේත් මැෂින් එකක් කරනවා කියලා හිතන්නකෝ. මේකේ හැම වෙලේම චිප්ස් තියෙනවා නම් ඉතින් හැම වෙලේම පෑගෙන්න පුළුවන්. ඉතින් මේ සුද්ධ පවිත්‍ර කරද්දී මේ උදේ පාන්දර කලබලට සුද්ධ පවිත්‍ර කරද්දී මේ ඇස් වලට යන්න පුළුවන්. ඇඟේ විශ් වෙන්න පුළුවන්, හීරෙන්න පුළුවන්, කැපෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් අපිට ටිකක් අවම කරගන්න පුළුවන්. අපි හරි පිරිසුදුව මේ දේවල් නිවැරදි විදිහට නිවැරදි වෙලාවෙදී තබා ගත්තොත්. හතරවෙනි කාරණා තමයි ප්‍රමිතිකරණය. ඉතින් සම්මතකරණය කියලා කියන්න පුළුවන්. ඉතින් මේකෙදි වෙන්නේ ලෝකයේ අනිත් තැන්වල පාවිච්චි කරන සම්මතයන් අපිට පුළුවන් අපේ වර්ක්ෂොප් එකට, අපේ වැඩපළට, අපේ ප්ලාන්ට් එකට, අපේ සයිට් එකට ගෙන්න ගන්න. ඉතින් ඔයාලට තමයි කරන්න පුළුවන් මේ දේ. ඔයාලට පුළුවන් මේවට යම්සි නමක් දෙන්න. යම්සි හඳුනා ගැනීමක් දෙන්න. යම්සි පාටක් දෙන්න. ඔයාලට පුළුවන් මේක යම්සි පිළිවෙලක් හදාගන්න. ඔයාගේ තියෙන ටූල් සෙට් එක යම්සි පාටක් දීලා මේ පාටින් කියන්නේ මෙන්න මේ ටූල් ටික. මේ පාටින් කියන්නේ මෙන්න මේ ටූල් ටික. ඉතින් මෙන්න මේ ලයින් එකේ තමයි මේ ටූල් ටික තියෙන්නේ කියලා වෙනම සම්මතකරණයකට ලක් කරනවා. ඉතින් අපිට ගන්න පුළුවන් පූර්ව ප්‍රදර්ශනය කරන්න පුළුවන් මෙන්න මේ ස්ථානයෙන් යනකොට මෙන්න මේ දේවල් නගලැස්ති කරගන්න, මෙන්න මේ ආරක්ෂිත උපකරණ පාවිච්චි කරන්න. ඉතින් ආරක්ෂා සම්බන්ධයෙන් ගත්තොත් සෑහෙන වැදගත් වෙනවා පූර්ව ප්‍රදර්ශනය. ගොඩක් වෙලාවට මේ ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩක් කම්පැනිස් වලට යනවා නම් නැත්නම් වර්ක්ෂොප් වලට යනවා නම් ඒගොල්ලෝ උඩින් ගහලා තියෙනවා සේෆ්ටි ෆස්ට් කියලා ගහලා. ඒගොල්ලෝ කියනවා මේ ස්ථානවලදී මේ ආරක්ෂිත උපකරණ භාවිත කරන්න. ඉතින් අපි PPE ගැන කතා කරනකොට මේ ගැන ගොඩක් වැඩි වශයෙන් කතා බහ කරනවා. ඉතින් අද මේ පොඩ්ඩක් රෆ් තමයි මේ කතා කරන්නේ. ඉතින් ප්‍රමිතිකරණයේදී වඩා පුළුවන් මෙන්න මේ පූර්ව ප්‍රදර්ශනය කරන්න. මේ ස්ථානයෙන් යනකොට මෙන්න මෙහෙමයි. මෙන්න මේ ස්ථානේ පොඩ්ඩක් අවධානයෙන් ගමන් කරන්න. උඩ මිනිස්සු වැඩ කරනවා. මෙන්න මේ වගේ පොඩ්ඩක් මේ මිනිස්සුන්ට අවධානයක් දෙන්න. දැනීමක් පළ කරන්න මට හැකියාවක් තියෙනවා. අවසාන කාරණාව තමයි පුරුද්දක් ඇති කර ගැනීම. නැත්තම් හොඳ හික්මීමක් ඇති කර ගැනීම. ඉතින් අපි මේ මුලින් කතා කරපු අංග හතරම හරි විදිහට කරන්න අපි හොඳ පුරුද්දක් ඇති කර ගන්න ඕනේ. ඉතින් එතකොට මේකට වගේ ඉන්න සමාජිකයන්ගේ වගේ ඉන්න සහායකයන්ගේ සහයෝගය අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඒගොල්ලන්ට එක්ක මේක කරන්න ඕනේ. ඒගොල්ලන් හොඳ පුහුණුවක් දෙන්න ඕනේ. ඒගොල්ලන් කියලා දෙන්න ඕනේ. ඉතින් හැම වෙලෙම කතා බහ කරගන්න ඕනේ. කොහොමද මේ වැඩේ අපි කරගන්නේ? කොහොමද ආරක්ෂාව සහිතව මේ වැඩේ කරන්නේ? ඉතින් යන්නම් මාළේ ජොබ් එකකට යනවට වඩා මේක ලෑස්ති වෙලා අපි මොනවද අරන් යන්න ඕනේ? මොන වගේ සේෆ්ටි ඉක්විප්මන්ට්ස් අපි පාවිච්චි කරන්න ඕනේ කියලා හොඳ අවබෝධයක් ලබා දෙන්න ඉතින් ඔයා කටයුතු කරන්න ඕනේ. ඉතින් මෙහෙම කරොත් නම් ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම
යම්කිසි අනතුරු වලින් අනතුරු වළක්වා ගන්න, අනතුරු වලින් සිදුවිය හැකි හානි වළක්වා ගන්න. ආගා වැඩ කරන සේවකයා අලුතෙන් ආපු කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් ටිකක් පරණ සමකිට එයාට වැඩි අවබෝධයක් නැති වෙන්න පුළුවන් මේ සේෆ්ටි ගැන. ඉතින් ඔයාට අවබෝධයක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම කරන්න දේ තමයි ඉහළ නිලධාරියෙක් කතා බහ කරලා ඒ සම්බන්ධ යම්කිසි අත්පත්‍රිකාවක්, ඒ සම්බන්ධ යම්කිසි පුහුණුවීමක් ලබා දෙන්න කියලා ඉල්ලන්න පුළුවන්. ඉතින් එහෙම ඉල්ලලා හොඳ පුහුණුවක් ලබා දුන්නාට පස්සේ, හොඳ පුහුණුවක් ලබා ගත්තට පස්සේ ඒගොල්ලන්ට හොඳ ආරක්ෂිතව වැඩ කරන්න පරිසරය හදා දෙන්නත් ඔයාට වගකීමක් තියෙනවා. ඔබ වගේම අන්නගේ ආරක්ෂාවත් ආයතනයේ කීර්ති නාමයත් ආරක්ෂා කරගන්න එක ඔබ සතු වගකීමක්. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් දේවල් අපි සේෆ්ටි ෆස්ට් ගැන ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම රැඳෙන්න අපිත් එක්ක කරන් තින්නේ පුංචි දෙයක් විතරයි. ඉතින් කරන් තින්නේ මොකද කියලා ඔයගොල්ලෝ දන්නවා. තාමත් වෙනමොස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඉතින් එහා පැත්තේ තියෙන bell icon එක click කරන අමතක කරන්න බෑ. එතකොට අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට notification එකක් එනවා. යන්න අපේ social media එකට අපි ඉන්නේ Facebook එකට ගිහලා අපේ page එක like කරන්න, යාළුවන්ටත් අපේ post share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයගොල්ලන්ගේ අදහස අනිවාර්යෙන් පල්ලෙහා comment කරන්න. අපි කොහොමද වෙනස් වෙන්න ඕනේ, තව මොනවද මේ channel එකට add වෙන්න ඕනේ. ඉතින් ඒ හැම දෙයකම අපි හිසනම ආචාර කරනවා. ඉතින් ලබන සතියේත් මේ වගේම තවත් වීඩියෝ එකකින් අනිවාර්යෙන් අපි PPE ගැන වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ලබන සතියේදී ඉතින් ඔයගොල්ලන්ගේ අදහස පල්ලෙහාන් අනිවාර්යෙන් comment කරන්න. PPE කියන දේ ගැන ඔයගොල්ලෝ දන්නේ මොනවද? ඔයගොල්ලන්ට හිතන දේ මොනවද? මොකද්ද මේ PPE කියන්නේ කියලා ඔයගොල්ලෝ දන්නවනම් comment කරන්න. ඉතින් ලබන සතියේත් අපි හම්බෙන්න බලාපොරොත්තු වෙන අද ඔයගොල්ලන්ගේ සමු ගන්නවා. ඒත් ඔබට සුබ දවසක්. අපි ශ්‍රී ලංකේ තාරුණ්‍යයේ ටෙක්නිකල් විප්ලවයේ විඩිමෝල්ස් ගිහින් එන්න.